අන්දර පිරුණු සුන්දර ගාලු නගරය, දකුණු ලකට අගනුවර වූ නෙත්සර අවුලන ගාලු නගරය. එවන් ගාලු නගරයේ නුවන් අදන දිවි ගමන් සනහන පස් මහලින් සැදි නවමු නිවහන් මාලාව වන්මි. ඓතිහාසික ගාලු නගර හදවතේ දේවමිත්ත පාරේ මේ රමණීය පස්මහල් ප්‍රාසාදය වන්මි නාමයෙන් නාමිත සියලු නව්‍ය පහසුකමින් ආඩ්‍ය මේ මනරම් සෙවණැස සතු අනන්‍යතා රැසකි. මහලින් මහල රතු නිල් කොළ සහ කහ පැහැයෙන් තේමාගත වී ඇති වන්මි ප්‍රාසාදය සෑම සියලු අංගයන්ගේ කදිම ඒකාත්මික භාවයක් විෂද කරයි. මෙම නව්‍ය ආකෘතිය මෙන්ම නිර්මාණශීලීත්වය සමස්ත ගොඩනැගිල්ලේ මෙන්ම මහල් අභ්‍යන්තරයටද පෙර නොවූ අලංකාර බවක් එක් කරයි. සැකෙවින්ම වන්මි වූ කලී සාම්ප්‍රදායික නිවහන් පියසක් නොවේ. ස්වාභාවික ආලෝකය ගලා එන ආලින්ද ඇතුළු මංපෙත් අතර වන්මි පියස අපහට දැනෙන්නේ අනන්‍ය ආකර්ෂණයක් සහිත සෙවණතක් ලෙසිනි. වන්මි මනරම් කුටි හුදු කාමර සංකල්පයෙන් එපිටට ගොස් සුව පහසු මෙන්ම අසිරිමත් පූර්ණත්වයකින් හෙබිව නවීනතම සහ උසස්තම උපාංගයන්ගෙන් පරිපූර්ණව සය දෙනෙකු සඳහා ලැඟුම් සදයි. පරිශ්‍ර කළ එළිය එහි සෙවණ ලබන්නන් රිසිවන මනස නිවා සනහන නිමාවකින් ආශිර්වාදිතය. මහල් මුදුනත සතර දිගන්තයම ඇස ගැටී දිස්වන භූ දර්ශනය සමග දිය නිලෙන් නිලන පිහිනුම් තඩාකය ගෘහ ක්‍රීඩා ශරීර සුවතා වෙනුවෙන් වෙන් කෙරුණු සාවිය වෙහෙසකාරී ජීවිත සංසිඳවයි. සුපුරුදු බිත්ති හතරක් නොව සිත බැඳි සාම්ප්‍රදායික සිතුවිලි පවුරු බිඳ හෙළන සුපුරුදු එකම රටාවක් නොව බුහුටි නිමාවෙන් සැනසුම් හැඟුමන් පුද දෙන රම්‍ය නිවස්නය වොන්මි. නවීන මුළුතැන්ගෙය සියලු අදාළ ආම්පන්න උදුන් සහිතව ඔබේ ලැඟුම් සොඳුරු කරයි. ඔබේ ආහාර කිස ඔබට පිසගන්නට මෙන්ම රිසියේ නම් ඔබට බාහිරින් සපයා ගැනීම ඔබේ සිතැඟි පරිදි වේ. දෛනික හෝ දිගු නතරවීම් සඳහා ඔබට ඔප්ෂන පවතී. කුමන කාල පරාසයක් වුවද රිසිසේ ගලපා ගත හැකි වේ. වන්මි සෙවණතේ ආගන්තුක සත්කාරය ලබන්න යැයි අපි ඔබට ඇරයුම් කරමු. නිරනුමානවම එය ඔබගේ ජීවිතයේ සදානුස්මරණීය ලැඟුම් කාලයක් වනු ඇති. නැවතුම් සැමරුම් තියේ දැල්වී මිහිරි සොඳුරුයි සදා වන්මි. මේ වොන්මි ඇරඹුම පමණයි. වොන්මි සතු ප්‍රාර්ථනා රැසයි. පරිපූර්ණ වොන්මි සෙවණතට පැමිණෙද්දී එක දෙයයි ඔබට කිව යුතු. ගමන් මල්ලයි ඔබ එද්දී ගෙන ආ යුතු. අන් සියල්ල අඩු නැතිව වොන්මි සතු.